ටිකක් සුදු පාට හුරු මැකනිකල් කීබෝඩ් හොයනට අද මං ගෙනල්ලා තියෙනවා ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ න KL 160 කියන මොඩල් එකේ මෙන්න මේ මැකනිකල් කීබෝඩ් එක. ඉතින් මේකේ සුදු පාට කීස් බ්ලැක් කීස් දෙකම එකට මික්ස් වෙලා තමයි එන්නේ. බොක්ස් එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක රෙඩ් ස්විච් වලින් තමයි මේ පාර පිළලා දෙන ස්ටොක් එක. බොක්ස් එකේ බැක් එක ගත්තොත් අපිට මේ විදිහේ බලා ගන්න පුළුවන්. මීටර 1.5ක් දිග හොඳ හයි ක්වොලිටි වයර් එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් ඒක ඉස්සරහට. ඒ වගේම බර ග්‍රෑම් 900ක් වගේ තියෙනවා. මේක ටිකක් සෑහෙන බරයි. ඒ වගේම ලයිට් මෝඩ්ස් 6ක් තියෙනවා කියලා අපිට මේකේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මොඩල්ස් කීපයක් එනවා මෙන්න මේ විදිහට. මං ගාව දැන් තියෙන්නේ black and white මොඩල් එක. මේකේ තමයි ස්ටොක් එක අපි ගාව තියෙන්නේ. රෙඩ් ස්විච් එක තමයි එන්නේ. ඉන්බොක්ස් එකේ ওই ටික තමයි බලා ගන්න පුළුවන්. මේක සෑහෙන පොඩි නම්බර් පෑඩ් එකකුත් තියෙනවා. ඒ වුණාට අර නෝමල් කීබෝඩ් එකේ මැද එන කීස් ටික අහක් කරලා ෆන්ක්ෂන් කී එකත් එක්ක තමයි ඒව අපිට මේ ස්විච් කරන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා කීබෝඩ් එක පොඩිවට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට. මේකේ බොක්ස් එකේ අපිට හම්බ වෙනවා යූසර් මැනුවල් එකක්, යූසර් ගයිඩ් එකක් තියෙනවා. මේක යූස් කරන්නේ කොහොමද, ෆන්ක්ෂන් කීස් එහෙම වැඩ කරන්නේ කොහොමද කියලා මේක කියවලා ඔයාට මේක අවශ්‍ය පරිදි සෙටප් කරගන්න එහෙම පුළුවන්. කීබෝඩ් එක මේ වගේ තමයි. මේ වගේ ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. සෑහෙන බරයි. ග්‍රෑම් 900ක් තිබ්බන් කිලෝ එකට ආසන්නව තියෙනවා. මෙන්න මේ විදිහේ ලුක් එකක් තමයි කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම ඔයාලට ඉක්මනට වටේ ලයිට් ඕෆ් කරලා පෙන්නන්නම්. දැන් මේකේ ලයිට් ඉෆෙක්ට් එකක් යනවා. මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් දැන් යනවා. ඉතින් වටේ ලයිට්ස් තිබ්බාම මේක ඔයාලට පේන්නේ නැහැ හරියට. මම ආයෙ ලයිට් ඔන් කරලා පොඩ්ඩක් කීබෝඩ් එක ගැන විස්තර ටිකක් කියලා ඉන්න. මේ විදිහ තමයි අපිට මේකේ සයිඩ් එක බලා ගන්න පුළුවන්. මෙතනත් සුදු පාටින් නේම් එකක් ගහලා තියෙනවා. මේ පැත්ත මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. මෙතන ජෙඩ් ලෝගෝ එක තියෙනවා. උඩ හරියත් මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. වයර් එක මේ වගේ හොඳ මෙටීරියල් එකකින් තමයි තියෙන්නේ. ඔයාලට පේන ඇති. ඒ වගේම මේක අපිට සයිස් දෙකකින් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ටිකක් උස පොඩිවට ඕන නම් මේ පොඩි මෝඩ් එක තියෙනවා. ඊළඟට ලොකුම එකකින් ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දෙපැත්තේ මේ වගේ එනවා. හොඳ සොෆ්ට් හොඳ මෙටීරියල් එකකින් මේක ඩිසයින් කරලා තියෙන්නේ. මෙතන ගහලා තියෙනවා JEDL KL 160 backlight mechanical keyboard. හරි කීබෝඩ් එක මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. white color PC build එකක් තියෙනවා නම් මේක ගැලපෙනවා. වටේ white keys ඉන්නේ මැද white keys ඉන්නේ වටේ black mix වෙලා තමයි තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේක light effect වලට මාරු කරන්න පුළුවන් function key එකත් එක්ක back space එකට පාත් තියෙන මේ key එක ඔබන්න තියෙන්නේ. ඒතකොට light effect මාරු වෙනවා. ඒ වගේම මේ වගේ එළිය අඩු වැඩි කරන්න පුළුවන් ෆන්ක්ෂන් කී එකත් එක්ක මෙතන ඔයාලට පේනවා ඇති මේ උඩට පාත්තට කරන ඇරෝ දෙකේ නිකන් ලයිට් එකක් වගේ අයිකන් එකක් දාලා තියෙනවා. ඒවා ප්‍රෙස් කරපුවාම ෆන්ක්ෂන් කී එකත් එක්ක ලයිට් වල කලර් එක අඩු වැඩි කරන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම සින්දුව ප්ලේ කරන්න පෝස් කරන්න මේ ෆන්ක්ෂන් සෙට් එකම මේ උඩින් තියෙනවා. ෆන්ක්ෂන් කී එකත් එක්ක ඔයාගේ මැෂින් එකට ඒවා මේ ප්‍රෙස් කරොත් වැඩ කරනවා. මම පොඩ්ඩක් වටේ ලයිට් ඕෆ් කරලා පෙන්නන්නම් කොහොමද මේකේ ලුක් එක තියෙන්නේ කියලා. දැන් මෙහෙම ලයිට් ඉෆෙක්ට් එකක් තමයි යන්නේ. තව ඉෆෙක්ට් එකක් මම දාලා පෙන්නන්නම්. මේ තව ඉෆෙක්ට් එකක් මේක පත් වෙලාමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අපෙන් ගන්න පුළුවන් කොකෝ පේමන්ට්, PC පේමන්ට්, බැංක් ඩිපොසිට් නැත්නම් කෑෂ් ඔන් ඩිලිවරි කරලා ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩිලිවරි කරනවා. ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp message එකක් දාන්න නම්බර් එක ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. 070 22 42 759 මැකනිකල් කීබෝඩ් වර්ග ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඔක්කොගේම ස්ටොක් තියෙනවා. අපේ WhatsApp ප්‍රොෆයිල් එකට WhatsApp එකට ඇවිල්ලා message එකක් දාන්න. WhatsApp ප්‍රොෆයිල් එක ඇතුලේ කැටලොග් කියලා එකක් තියෙනවා. ඒ කැටලොග් එකට ගියාට පස්සේ ඔයාලට items බලා ගන්න පුළුවන්. මැකනිකල් කීබෝඩ් කියලා කැටගරි එකක් ඇඩ් කරලා තියෙන්නේ. එතනින් ඔයාලට item වල මේ ගණන් ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් මේ විදිහේ light effect set එකක්ම තියෙනවා. මේකේ sound එක ඔයාලට මම කොහොමද කියලා පෙන්වන්නේ නැහැ. මෙන්න මේ වගේ සද්දයක් තමයි එන්නේ. ඉතින් මේකේ ගොඩාක් මහ ලොකු සද්දයක් නැහැ. මොකද red keys එක එන හින්දා අර blue keys එන keyboard එකේ තමයි press කරද්දී ටික් ගාන සද්දයක් එක්ක එන්නේ. ඒක පොඩ්ඩක් සද්ද වැඩි blue keys එන එක. මේ red keys එන එකේ sound එක ටිකක් අඩුයි. අතට මාර මේ comfortable මහ ලොකුට දඟලන්න දෙයක් නැහැ. type කරගෙන යන්න තියෙන්නේ games වලට එහෙම games play කරන කෙනෙක් එහෙමනම් මේක නියමයි. මේ light mode එකේ අපි බටන් එක press කරොත් තමයි මෙහෙම effect එක යන්නේ.
ඉතින් මේ විදිහේ ලයිට් ඉෆෙක්ට් සෙට් එකක් අපිට බලා ගන්න පුළුවන්. තවත් කීබෝඩ්ස් මැකනිකල් අලුතින් ඇවිල්ලා තියෙනවා. මම ඉස්සරහට ඔයාලට වීඩියෝ අරන් එන්නම්. හරි ඉතින් ඕඩරයක් දානවා නම් දැන් අපිට WhatsApp message එකක් දාන්න 07022 අපි ලංකාවේ ඕන තැනක ඩිලිවර් කරනවා cash on delivery coco payment bank deposit PayS payment තරහා ගෙවන්න ගන්න පුළුවන්. මතකතු වීඩියෝ එක ලයික් කරලා ෆලෝ කරගෙන යන්න.